Welcome to Bandara Vlogs. Bandara Vlogs tau mat subscribe kala nattam damma subscribe karanna. Eha patten thiyena scene walakunak. Eka obala scene eke inna man video ekak daapu gam bala ganna. Mama Sanjula Thiwanka Bandara. Wenada wagema Bandara Vlogs adath katha karanne samaaje siddha wechcha asaadharanayak pilibandawa. E wagema mama metek kal tika kaalayak parakku una video ekak danna. E gana oyala hondarama dannama. E wagema digatama ayeth Bandara Vlogs samaaja asaadharanaya gana katha karanawa kiyalath man oyalata kiyenawa. Ehenam adha wechcha asaadharanaya mokadda kiyala man kiyannam. Meka 73 wena nidahas dinaya. ඒ වගේම රජෙන් මහ ලොකුට කියනවා නේද 73 වෙනි නිදහස් දිනය අපිමානයෙන් සමරමු කියලා කියනවා හැබැයි අපේ රට බහුජාතික සමාගම් වල අත්පත් කරගද්දි අපේ රටේ ඉපදෙන පොඩි පොඩි දරුවා පවා නායකයෝ වෙද්දි කොහොමද 73 වෙනි නිදහස අපිමානයෙන් සමරන්න කියලා රජයේ අපිට බොරුවට ඒ වගේ දේවල් කියන්නේ මේවා උපහාසාත්මකයි නේද? ඒ වගේම තමයි මම ඒ වැත්තට කතා කරන්න යන්නේ. මොකද මේ කතාව තවත් දිග්ගැස් වෙනවා ඒ වැත්තට කතා කරන්න ගියොත්. මම මේ කතාව කරන්න පටන් ගත්තේ ඒ වැත්තට කතා කරන්න නෙවෙයි. මම මේ කතාව කරන්නේ අනිවාර්යෙන්ම මේ දේ දැනගන්න ඕන. මම දැක්කා ගොඩක් අය රැල්ලට කඩේ යනවා. රැල්ලට තමයි මෙයාලා කඩේ යන්නේ. ඒ වගේම රැල්ලට දෙනවා කිව්වත් හරි. මොකද හැමෝම මෙහෙම නැහැ සමහර කට්ටිය ඉන්නවා මොකක් හරි අලුතෙන් දෙයක් ආවට පස්සේ ඒ ආපු දෙයට රැල්ලට කඩේ යනවා මම ඒ වගේ දෙයක් තමයි කියන්න යන්නේ මේ නිදහස් උත්සවයේ දවසේ දේශාභිමානය දේශප්‍රේමිත වගේ දේවල් පෙන්වන්න ඕනේ කියලා හිතලා ගොඩක් අය කරන්නේ ආ රැල්ලට කඩේ යන්න DP එක නැත්නම් WhatsApp එකේ ප්‍රොෆයිල් එක තමන්ගේ ජාතික කොඩිය දාගන්නවා ඒක කමන්න නැහැ කියමුකෝ හැබැයි සමහරක් අය මන් දැක්කා ලංකාවේ ශ්‍රී ලංකා කොඩිය විකෘති කරපු ඒ ජාතික කොඩිය හැමෝම දාගෙන ඉන්නවා. ඒ කියන්නේ බහුතරයක් හැමෝම දාගෙන ඉන්නවා. මම ඒක දාන්නම් මේ පැත්තෙන් දැන් ඒ ජාතික කොඩිය හොඳට බලන්න. ඒක සිංහව විකෘති කරලා කවුරු හෝ නමුදු සිංහව විකෘති කරපු ජාතික කොඩියක් ප්‍රචාරය කරලා තියෙනවා. ඒක අපේ මෝඩ ගොන් රැළ අපේ මෝඩ සක්කිලියෝ ටික ඒක DP එකේ දාගෙන ඉන්නවා. ඒ කියන්නේ ප්‍රොෆයිල් පික් එකේ දාගෙන ඉන්නවා. කොහොම තියේද නේද? එයාලා කරන්න ඕනේ දේ එයාලා කරගෙන ඉවරයි එහෙම වුණොත්. ඒ නිසා මොඩේ ඔය විදිහට දකින දකින විදිහට රැල්ලට යන්න එපා. රැල්ලට දෙන්න එපා. දේශප්‍රේමීත්වය, දේශාභිමානය තියෙන්න ඕනේ මෙතන මිසක් මේ ඔයාලගේ DP එකේවත් කමිනිස්සුන්ට පේන්න ප්‍රොෆයිල් එකේ පික් එකේවත් නැතුව FB එකේවත් නෙවෙයි අන්න ඒක හොඳට මතක තියාගෙන මේ 73 වෙනි නිදහස් උත්සවය හැමෝටම නිදහස් උත්සවයක් 73 වෙනි නිදහස් උත්සවයක් ප්‍රාර්ථනා කරමින් මම කතාව මෙතනින් නවත්තන්නම් එහෙනම් හැමෝටම බුදු සරණයි ජේසු පීටයි මම ආයෙත් සමාජ අසාධාරණ වෙනුවෙන් කතා කරන්න නැගී සිටිනවා මම බණ්ඩාර බ්ලොග්ස්